අයබල් ළමයි එතකොට මම එදා කිව්වා වගේම අද දවසේදී අපි ආලෝක පරාවර්තනය කියන පාඩම කරලා අවසන් කරලා ජීවදේහ ක්‍රියාවල කියන පාඩමත් අදම පටන් ගමු. ඒකට මම වෙනම වීඩියෝ එකක් එවන්නම් white board එකේ උගන්වලා. එතකොට මේ පාඩමට මම ටැබ් එකේම කරන්නේ. එතකොට අද අපිට තියෙන්නේ පරාවර්තනය කියන කොටස. හරි. එතකොට ආලෝක කිරණයක් යම්කිසි මාධ්‍යයක් හම්බුනහම උදාහරණයක් විදිහට අපි තුමුකෝ මේක පළවෙනි මාධ්‍ය මේක දෙවෙනි මාධ්‍ය මේක පළවෙනි මාධ්‍ය මේක දෙවෙනි මාධ්‍ය මේ ආලෝක කිරණය යන්න ආපු පාරක් තියෙනවා මෙන්න මේ පාරේ තමයි ආලෝක කිරණය යන්න ආවේ එතකොට මේක වාතය එක කියන්නේ වාතය මේ දෙක කියන්නේ වීදුරු කියලා මෙයා මෙන්න මේ යන්න ආපු පාරෙන් හැරිලා ගමන් කරන එක අපි හඳුනනවා ආලෝක වර්තනය කියලා ආලෝක පරාවර්තනය කියලා කියන්නේ මෙහිම පැමිණෙන ආලෝක කිරණය මේ මාධ්‍යයේ වැදිලා නැවතත් ආපු මාර්ගයටමයි යන්නේ නම් අපි මේක හඳුනනවා ආලෝක පරාවර්තනය කියලා. පැහැදිලිද? මේක අපි හඳුනනවා ආලෝක පරාවර්තනය කියලා. හොඳයි. ලියාගමු. යම්කිසි පෘෂ්ඨයක් මත පතිත වන ආලෝකය කිරණ යම්කිසි පෘෂ්ඨයක් මත පතිත වන ආලෝක කිරණ හැරී ආපසු ගමන් කිරීම පරාවර්තනය ලෙස හඳුන්වයි. හොඳයි. එතකොට පුතේ අපි මේකෙදි කතා කරන්නේ දර්පණ ගැන. දර්පණ වර්ග තුනක් අපිට හම්බ වෙනවා. අපි සාමාන්‍ය මූණ බලන කණ්ණාඩි අපි හඳුන්වනවා තල දර්පණ කියලා. ඊළඟට අපිට හම්බ වෙනවා උත්තල දර්පණ සහ අවතල දර්පණ. මේක පාඩමේදී කතා කරමු. එතකොට පුතේ මේ තල දර්පණයකට මෙන්න මේ වගේ තල දර්පණයකට තල දර්පණය නිරූපණය කරනකොට පෙන්වන මෙන්න මේ වගේ ඉරි කිහිපයක් අඳිනවා මේ පැත්තේ. එතකොට පරාවර්තනයේ පෘෂ්ඨය තමයි මේ තියෙන්නේ. මේ පැත්තෙන් ආලෝකය පරාවර්තනය වෙන්නේ නැහැ. එතකොට පුතේ මෙන්න මේ වගේ තල දර්පණයකට ආලෝක කිරණයක් ලම්බකව පැමිණුණොත් right මේ වගේ තල දර්පණයකට ආලෝක කිරණයක් ලම්බකව පැමිණුණොත් හරි අපි අන්න ආලෝක කිරණයක් එනවා A ඉඳලා B වලට එන්නේ ලම්බකව මේ වගේ ලම්බකව පැමිණෙන ආලෝක කිරණයක් ගත්තොත් ඒ ආලෝක කිරණය නැවතත් ඒ මාර්ගය ඔස්සේම ගමන් කරනවා. පැහැදිලිද? තේරුණා නේද? හරි. AB ඔස්සේ ලම්බකව පතිත වන ආලෝක කිරණය BA ඔස්සේ පරාවර්තනය වේ. එතකොට මේක ලම්බකයි නම් නේ AB කියන කිරණ අපි අඳිමු මේක MN කියලා. ලම්බකයි MNට මේක තමයි මෙන්න මේ කිරණේ AB කිරණේ අපි හඳුන්වනවා පතිත කිරණය කියලා. අපි ඒක පස්සේ කතා කරමු. BA හඳුන්වනවා පරාවර්තන කිරණය කියලා. ඒතර ලම්බකව පැමිණෙන ආලෝක කිරණය පුතේ ලම්බකවම තමයි යන්නේ. හරි? හොඳයි. අපි දැන් ඉතින් ටික ටක් ගාලා ඉගෙන ගමු මේකේ වැදගත්ම ටික. තල දර්පණයකට ආනතව පතිත වන ආලෝක කිරණයක් පරාවර්තනය වීම. හොඳයි. එතකොට අපි බලමු තල දර්පණයකට ආනතව ආලෝක කිරණයක් පතිත වුණොත් මොකද වෙන්නේ කියලා. ඔන්න තල දර්පණයේ යම්කිසි ආනතියකින් යුක්තව ආලෝක කිරණයක් පතිත වෙනවා.
හරි. අපි මෙන්න මෙතනදී අදිනවා තල දර්පණයේ ලම්බකයක්. ඒ වෙන පාටින් අදින්නම් කොහොමද පැහැදිලි වෙන්නේ? හරි. හොඳයි. මේ තියෙන අපේ තල දර්පණය. හරි. MN ආලෝක කිරණයේ පතිත ස්ථානය අපි B කියලා ගමු. B කියන ස්ථානයට අපි අඳිමු අභිලම්බයක්. x. හරි. මෙන්න මේ ආලෝක කිරණයේ පතිත වන කෝණය අපි ගමු ඒක I කියලා. මේ කෝණය ගමු අපි R කියලා. AB හරහා එන ආලෝක කිරණය B ගේ වැදිලා C හරහා යනවා. පැහැදිලිද? හොඳයි. එතකොට පුතේ අපි මේකේ තියෙන ටික නම් කරගමු. MN කියන්නේ තල දර්පණය. MN කියන්නේ තල දර්පණය. එතකොට මේ තල දර්පණයට එන ආලෝක කිරණය AB අපි හඳුන්වනවා පතන කිරණය කියලා. පතන කිරණය. BC අපි හඳුන්වනවා පරාවර්තන කිරණය. පරාවර්තන කිරණය. BX කියලා අපි අඳගත්තේ පතන ලක්ෂයේදී ඇති අභිලම්බය. පතන ලක්ෂයේදී ඇති අභිලම්බය. අභිලම්බය. එතකොට පුතේ මෙන්න මේ I කෝණය ABX කෝණය එහෙම නැත්නම් අපිට කියත හැකි I කෝණය හඳුන්වනවා පතන කෝණය. පතන කෝණය. I පතන කෝණය. ඊළඟට XBC එහෙම නැත්නම් R කෝණය අපි හඳුන්වනවා පරාවර්තන කෝණය. පරාවර්තන කෝණය කියලා. ඒතර පුතේ මේව ආලෝක කිරණයක් ආනතව ඇවිල්ලා තල දර්පණයකදී යනකොට අපිට හම් වෙනවා තල දර්පණය, පතන කිරණය, පරාවර්තන කිරණය, පතන ලක්ෂයේදී අභිලම්බය, පතන කෝණය සහ පරාවර්තන කෝණය කියන කොටස් ටික. පැහැදිලිද? මෙතනදී බලන්න AB තමා පතන කිරණය, BA තමා පරාවර්තන කිරණය. එතකොට පතන කෝණය වෙන්නේ අංශක 90යි, පරාවර්තන කෝණය වෙන්නේ අංශක 90ම තමයි. හරි? හොඳයි. මේ ටික ලොකු දෙයක් නෙමෙයි අපි ඉගෙන ගත්ත දෙයක්. අපි ඉගෙන ගමු පරාවර්තන නියම. හරි. පළමු වන නියමය. මම ලියා ගන්න ඊට පස්සේ අපි නියම දෙක කතා කරමු. හරි? පතන කිරණයත් පරාවර්තන කිරණයත් පතන ලක්ෂයේදී පෘෂ්ඨයට ඇති අභිලම්බයත්. පතන පෘෂ්ඨයේදී පෘෂ්ඨයට ඇති අභිලම්බයත්. අභිලම්බයත් මෙතන පතන ලක්ෂයේදී පතන ලක්ෂයේදී
එතනදී අභිලම්බයත් එකම තලයක පිහිටයි. එකම තලයක පිහිටයි. හරි. මම මේ නියම දෙක කියලා දෙන්නම්. දෙවෙනි නියමෙන් ලියා ගන්න. පතන කෝණයත් පරාවර්තන කෝණයත් එකිනෙකට සමානය. කියන්නේ I කෝණය ඇත්තටම හැම වෙලේම R කියන කෝණයට සමානයි. හොඳයි. ලියා ගන්න. ඉතින් මේ ටික කතා කරමු. හරි. එතකොට පුතේ හොඳයි. මම ආයෙ වඳින්නම් තල දර්පණයක්. මේ අපිට හම් වෙන තල දර්පණයක්. පැහැදිලිද? එතකොට මේ තල දර්පණයේ තියලා තියෙන පෘෂ්ඨය අපි අද මේක තියලා තියෙන්නේ මේක පෘෂ්ඨයක කියලා. හරි. එතකොට මෙන්න මේ පැමිණෙන ආලෝක කිරණය මෙන්න මේ අපි තුමු මෙන්න මේ පෘෂ්ඨයට මේ විදිහට පැමිණෙන පතන කිරණයත් පරාවර්තන කිරණයත් එකම තලයක තියෙන්නේ. අපි මම ඒ තලය අඳින්න මෙන්න මෙහෙම. මේක ටිකක් ඇත්තටම ද්විමාන වඳින්න අමාරුයි. මේක තමයි ආලෝක කිරණේ පැමිණෙන තලය. හරි. ආලෝක කිරණ පැමිණෙන තලය. හරි. මේක තමයි ආලෝක කිරණ පැමිණෙන තලය. ඔයාලට හිතෙන් හිතා ගන්න ඕන. හරි. එතකොට මේ තියෙන්නේ මේසෙ. ඉතින් එතකොට පුතේ මෙන්න මේ විදිහට පැමිණෙන ආලෝක කිරණයක්. මෙන්න මේ තලය ඔස්සේ පැමිණෙන ආලෝක කිරණයක්. හරි. ඒතර පෘෂ්ඨයේදී අභිලම්බයත් මෙන්න මේ පරාවර්තන කිරණයක් තියෙන්නේ එකම තලයක. අපි තමකෝ මේ කණ්ණාඩි පටියක් පොත කැලෙව්වා කියලා. එතකොට මේ පොත දිගේන ආලෝක කිරණය මෙන්න මේ පොත දිගේම යනවා මිසක් මේ පොත දිගේ ඇවිල්ලා වෙන පැත්තකට යන්නේ නැහැ. කියන්නේ පොත දිගේ ආපු ආලෝක කිරණය උඩටවත් නැත්තම් පොතෙන් ඇතුළටවත් යන්න හදන්නේ නැහැ. පොත දිගේම තමයි යන්නේ. පැහැදිලිද? අපිට මේක කරලා බලන්න පුළුවන්. හරි. පොතක අපි අලවනවා කණ්ණාඩිය. පොත උඩ පොඩි පණාවක් වගේ එකක් තියලා පොත දිගේම යන ආලෝක කිරණය. මෙන්න මේ පොත දිගේම යන ආලෝක කිරණය ගමන් කරන්නේ පොත දිගේම තමයි. ඒක වෙන කොහෙටවත් හැරිලා යන්නවත් බලන්නේ නැහැ. අන්න ඒක තමයි අපි කියන්නේ පතන කිරණයත් පරාවර්තන කිරණයත් පතන ලක්ෂයේදී අභිලම්බයත් එකම තලයක පිහිටනවා. ඊළඟට පුතේ මෙන්න මේ පතන කෝණයයි පරාවර්තන කෝණයයි හැම වෙලේම සමානයි. පැහැදිලිනේ? හොඳයි. හොඳයි. එහෙනම් අපි බලමු දැන් තල දර්පණයක් ඉස්සරහින් වස්තුවක් තිබ්බහම හැදෙන ප්‍රතිබිම්බය කොයි වගේද කියලා. පැහැදිලිද? හොඳයි. එතකොට බලමු තල දර්පණයක් ඉස්සරහින් මොකක් හරි යම්කිසි වස්තුවක් තියලා ඒ වස්තුව අපිට පෙනෙන ආකාරය. අපි තුමු මේක තමයි වස්තුව අපි. අපිට ගැටින් අනිමු. ඉතින් ඕ කියලා වස්තුවක්. ඒතර ඔයාලට මේක හරියට වදින විදිහට මම කියලා දෙන්නම්. මේක අදින්න පොඩි ටෙක්නික් එකක් පාවිච්චි කරන්න පුළුවන්. අපි තෝ ආලෝක කිරණ දැන් පුතේ හැම තැනටම එනවනේ මේ ඕන තැනකට ආලෝක කිරණ අපි ආලෝක කිරණ දෙකක් විතරක් සලකමු. ස්ටේන ආලෝක කිරණ දෙකක් සලකමු. පැහැදිලිද? ඔන්න ආලෝක කිරණ දෙකක් ආවා තල දර්පණයට. මේක තමයි අපේ තල දර්පණය.
හොඳයි. අපි දැන් අඳිමු මේ පෘෂ්ඨයට අභිලම්බ දෙකක්. හොඳයි. ඔන්න ඔය අභිලම්බ දෙයක් ඇඳලා. දැන් ඔයාලා කරන්න ඕන ඔයාලා ගාව තියෙන කෝණමානය අරගෙන මෙන්න මේ කෝණේ මනින්න. ඒ කෝණේ මනින්න. අපි හිතමු අංශක 20ක් විතර ආවා කියලා. හරි. ඒ කෝණමානෙම තියලා මම මේක වෙන පාටකින් අදින්නම්. හරි. ඒ කෝණමානෙ තියලා මෙතන අංශක 20ක් පිටපත් කරගෙන මේ පරාවර්තන කෝණය අඳින්න. මොකද දෙන්නම මෙයා 20යි නම් මෙයා 20ක් වෙන්නම ඕන. ඒතර ඊට පස්සේ මෙතන කෝණේ කීයද කියලා බලන්න. එතන කෝණේ ආව කියලා හිතමුකෝ 45ක් විතර. එහෙනම් මෙතනත් 45ක් පිටවත් කරගෙන 45ක් මෙතනත් අඳින්න. තේරෙනවද ළමයි? එහෙනම් O වලින් පටන් ගන්න ආලෝක කිරණය එකක් A වලටත් එකක් C වලටත් එනවා. O වලින් ඉඳන් A ට ආපු ආලෝක කිරණය B හරහා යනවා. O වලින් ඉඳන් C ට ආපු එක මෙතනට යනවා. ඒතර අපි මෙතන ඇහැ තිබ්බොත් අපිට පේනවා එහෙම පුතේ අපිට පේනවා මෙන්න මේ ආලෝක කිරණ දෙක. හරි. අපි කොයිම වෙලාවකවත් කණ්ණාඩියක් ඉස්සරහින් ඇහැ තිබ්බහම අපිට මේ හැරිලා යන එකක් පේන්නේ නැහැ. මේ දෙක හරියට අදින්න. හරි. ඉතින් ඇහැ තිබ්බහම පුතේ අපිට පේනවා මෙන්න මේ ආලෝක කිරණයයි මෙන්න මේ ආලෝක කිරණය මෙන්න මේ හැරින් ඉඳන් එකතු වෙලා එනවා වගේ තමයි අපිට පේන්නේ. මෙන්න මෙතන ඉඳන් එකක් එනවා වගේ තමයි පේන්නේ. එතකොට මෙතන පේන්නේ මෙන්න මේ ප්‍රතිබිම්බය. මේ මෙතන තියෙන අපිට වස්තුවේ ප්‍රතිබිම්බය. මෙතන ඉඳන් එනවා වගේ තමයි අපිට පේන්නේ. පැහැදිලිනේ? එතකොට පුතේ මෙන්න මේ දුරවල් දෙක සමානයි. හරි? අපිට ඒක ඔප්පු කරලා පෙන්වන්න පුළුවන්. හරි? මෙන්න මේ දුරවල් දෙක සමානයි. පැහැදිලි නේද? එතකොට තල දර්පණයක් ඉස්සරහින් වස්තුවක් තිබ්බහම ඇති වෙන ප්‍රතිබිම්බය ඇඳගන්නේ ඔන්න ඔය විදිහට. හරියටම අඳින්න ඕන පුතේ. වස්තුව ඇඳක් කැමති ඉරි දෙකක් ගැහුවා. මේ කෝණෙ මැන්න මෙතන ඇඳා. මේ කෝණෙ මැන්න මෙතන ඇඳා. ඒ ඉරි දෙක දික් කරා. ඒ ඉරි දෙක ආපස්සට දික් කරාම එකතු වෙන තැන තමයි මේ වස්තුවේ ප්‍රතිබිම්බය හැදෙන්නේ. එතන අපිට මෙතන හැතිලා බලනකොට අපිට පේන්නේ මෙන්න මෙතන ඉඳන් එන ආලෝක කිරණයක් එනවා වගේ තමයි පේන්නේ. එතකොට පුතේ මෙතන ඇති වෙන හරි ප්‍රතිබිම්බය ඇත්තටම ආලෝකයෙන් මෙතන ඉඳන් නෙමෙයි එන්නේ. ආලෝකයෙන් මෙතන ඉඳලා. හැබැයි අපිට පේන්නේ මෙතන ඉඳන් එනවා වගේ. මෙතන ප්‍රතිබිම්බයක් ඇත්තටම නැහැ. අපි ඉන්න මේක හඳුනනවා අතාත්වික ප්‍රතිබිම්බයක් කියලා. හරි. හැබැයි වස්තුව තිබ්බ තැන ඉඳන් වස්තුවේ දුරට සමානවම තමයි ප්‍රතිබිම්බය හැදෙන්නේ. වස්තුවේ ප්‍රමාණයටම තමයි හැදෙන්නේ. හරි. හරි. අපි ලියාගමු. තල දර්පණයක් තුලින් වර්ධනය වීමේදී සෑදෙන ප්‍රතිබිම්බය අතාත්විකයි. යටින් ඉර ගහගන්න. අතාත්විකයි. වස්තු දුරට අපි හිතනවා මෙන්න මේ දුර දර්පණයේ ඉඳන් වස්තුවට තියෙන දුර වස්තු දුර. හරි. දර්පණයේ ඉඳන් වස්තුවට තියෙන දුරට සමාන දුරකින් තමයි ප්‍රතිබිම්බයත් හැදෙන්නේ. දර්පණ ඒ සිට වස්තුවට ඇති දුර වස්තු දුර ප්‍රතිබිම්බ දුරට සමානයි.
සෑදෙන ප්‍රතිබිම්බය වස්තුව හා සර්ව සම වේ. වස්තුව හා සර්ව සම වේ. පාර්ශවික අපවර්තනය වී සෑදේ. ඒ කියන්නේ පුතේ පැත්ත මාරු වෙලා තමයි ප්‍රතිබිම්බය හැදෙන්නේ. පැහැදිලිද? ඒතර තරංග දර්පණය තුලින් ආලෝක කිරණයක් වර්තනය වෙනකොට ඔයාලා මෙන්න මේ ටික දැනගන්න ඕන. මේ රූප සරණ අඳින්න පුළුවන් වෙන්න ඕන. හරි? හරිම ලේසියි. මෙන්න මේ කෝණ දෙක පිටපත් කරන එක විතරයි කරන්න තියෙන්නේ. මම එක කරලා පෙන්නන්නම් කොහොමද පිටපත් කරන්න කියලා. එතකොට පාර්ශ්වික අපවර්තනය වෙනවා කියලා කියන්නේ අපිට දැන් අපි කන්නඩයක් ඉස්සරහට ඉලා මූණ බලනකොට අපේ මූණමනේ පේන්නේ. වෙනස් මූණක් පේන්නේ නැහනේ. තමයි පේන්නේ. එම සයිස් එකට ඒ විදිහටම පේනවා. හැබැයි වම දකුණ මාරු වෙලා පේන්නේ. ඒතර ඔය ඇම්බියුලන්ස් වල එහෙම අකුරු මාරු කරලා ලියලා තියෙන එකයි. කණ්ණාඩියෙන් බලනකොට පැත්ත මාරු වෙලා අපිට හරියටම ඇම්බියුලන්ස් කියලා පේනවා. පැහැදිලි නේද? හොඳයි. එතකොට පුතේ මෙන්න මේ වගේ තියෙන තල දර්පණයක්. අපි තමු මේ තල දර්පණේ වීදුරු වලින් හදන්නේ නැතුව අපි තමු හුත්තට දීප්තිමත් පෘෂ්ඨයක් තියෙන ඇලුමිනියම් වගේ එකකින් හැදුවා කියලා. ඇලුමිනියම් හරි නැත්නම් ඒ වගේ ද්‍රව්‍යකින් හැදුවා කියමුකෝ. අපිට මේ තල දර්පණය එතකොට අපිට ඕන විදිහට නමන්න පුළුවන්. පැහැදිලිද? මෙන්න මෙහෙම තියෙන තල දර්පණය අපිට දෙපැත්තෙන් තද කරලා ඉස්සරහට හරි පිටිපස්සට හරි නමන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ තල දර්පණයක් දෙපැත්තෙන් තද කරලා ඇතුල් පැත්තට නැමුවොත් ඒ කියන්නේ මේ පෘෂ්ඨ එළියටත් අර පරාවර්තන පෘෂ්ඨ ඇතුළටත් වෙන විදිහට නැමුවොත් අපි මේක හඳුන්වනවා අවතල දර්පණයක් කියලා. එතකොට මේකම පුතේ අපි මේ පැත්තෙන් තල්ලු කරලා මෙහෙම නැමුවොත් එතකොට අර පරාවර්තන වෙන පෘෂ්ඨ එළියට මේ පරාවර්තන වෙන පෘෂ්ඨ ඇතුළට තියෙන විදිහට නැමුවොත් අපි මේක හඳුන්වනවා උත්තල දර්පණ කියලා. පැහැදිලිද? එතකොට මේ තල දර්පණයක් තුලින් සෑදෙන ප්‍රතිබිම්බ වලට වඩා උත්තල දර්පණ සහ අවතල දර්පණ වලින් සෑදෙන ප්‍රතිබිම්බ වල පොඩි පොඩි වෙනස්කම් කිහිපයක් තියෙනවා. ප්‍රතිබිම්බය හැදෙන තැන වෙනස්, ප්‍රමාණය වෙනස් නේද? එතකොට අපි ඒ ටික තමයි මේ පාඩමේදී ඉගෙන ගන්න. පැහැදිලිද? උදාහරණයක් විදිහට වාහනයක යනකොට වාහනයක පැති කණ්ණාඩියකින් අපිට පොඩි කොටසක් නෙමෙයි පිටිපස්සේ තියෙන විශාල ප්‍රදේශයක් බලා ගන්න ඕන. ඒතර ඒ වගේ අවස්ථාවලදී පාවිච්චි කරන්නේ උත්තල දර්පණ. පැහැදිලිද? ඊළඟට අපි රැවුල කපනකොට එහෙම දැන් අපි රැවුල කපනකොට එහෙම මූණ ලොකු කරලා පෙන්වන්න අපි පාවිච්චි කරන අවතල දර්පණ. පුතේ මෙන්න මේ අවතල දර්පණයත් වලින් බලනකොට අපේ මූණ ලොකු වෙලා මූණේ තියෙන වලවල් අරවද මේවද ඔක්කොම හුත්තට ලොකු වෙලා පේනවා. පැහැදිලිද? හරි. එතකොට අපි මේ උත්තර දර්පණ සහ අවතල දර්පණ වලින් සිදුවන වර්තනය තමයි මේ කොටසේදී කතා කරන්නේ. හොඳයි. එහෙනම් මොකද්ද පුතේ අවතල දර්පණයක් කියලා කියන්නේ? අවතල දර්පණයක් කියලා කියන්නේ මෙන්න මේ වගේ එකට. හරි? අනින්නම් අවතල දර්පණය. එතකොට මෙන්න මේක අපි හඳුන්වනවා අවතල දර්පණයක්. මේක අවතල දර්පණයක් වෙන්නේ මොන කොටස ඇතුළට තිබ්බොත්ද? පරාවර්තනය වෙන කොටස ඇතුළට තිබ්බොත් අපි මේක හඳුන්වනවා අවතල දර්පණයක් කියලා. පුතේ පරාවර්තනය වෙන කොටස එළියට තිබ්බොත් අපි මේක හඳුන්වනවා උත්තල දර්පණයක් කියලා. මේක කොහොමද මතක තියාගන්නේ? ටිකක් නිකන් පැටලෙනවා වගේ නේද? අපි මෙහෙම මතක තියාගමු. මම දන්නවා ඔයාලට උත්තල කාච සහ අවතල කාච මතකයි. මෙන්න උත්තල කාචය. මෙන්න අවතල කාචය. අපි නම් දන්න දැනුම මේක මතක තියාගමු. උත්තල කාචයක පුතේ ආලෝකය වර්ධනය වෙන්නේ මෙන්න මේ
එළියට තියෙන වක්‍ර පෘෂ්ඨ නිසා. පැහැදිලිද? එහෙනම් උත්තර දර්පණයකත් එළියට තියෙන කොටස නිසා තමයි ආලෝකය වර්ධනය වෙන්නේ. මෙන්න මේ නෙරා තියෙන කොටස නිසා. අවතල දර්පණයක වර්ධනය වෙන්නේ ඇතුළට නෙරා තියෙන කොටස නිසා. එහෙනම් අවතල දර්පණයකත් අවතල කාචයක ඇතුළට නෙරා තියෙන කොටස නිසා තමයි වර්ධනය වෙන්නේ. එහෙනම් අවතල දර්පණයකත් ඇතුළට තියෙන කොටස නිසා තමයි පරාවර්තනය වෙන්නේ. තේරුණා නේද? මම හිතනවා ඒක ටක් ගාලා ඔලුවට ගියා කියලා. හරි. තේරුණා තා ආපහු වරක් බලන්න. උත්තල කාචයක මෙන්න මේ වක්‍ර පෘෂ්ඨ දෙක එළියට තියෙන්නේ. ඒ වක්‍ර පෘෂ්ඨ දෙක හරහා තමයි ආලෝකය ගමන් කරන්නේ. එහෙනම් උත්තල දර්පණයකත් මෙන්න මේ වක්‍ර පෘෂ්ඨය තමයි වැදගත්. එළියට තියෙන පැත්ත තමයි වක්‍ර වෙන්න ඕන. අවතල කාචයක ඇතුළට නෙරාගියපු කොටස තමයි වැදගත්. එහෙනම් අවතල දර්පණයකත් ඇතුළට නෙරාගිය කොටසෙන් වර්ධනය තමයි අපිට වැදගත් වෙන්නේ. පැහැදිලිද? හොඳයි. එතකොට මේක ඇඳගන්න ලස්සනට. එතකොට පුතේ අර කලින් වගේමයි කලින් අපි ඉගෙන ගත්තා උත්තල කාචයක් ගත්තොත් මේ උත්තල කාචයෙන් අපිට වෘත්ත දෙකක් නිර්මාණය කරන්න පුළුවන් කියලා. මේ වගේම මෙන්න මේ අවතල කාචයක් හෝ උත්තල කාචයක් සැලකුවොත් අපිට මේකෙන් ගෝලයක් නිර්මාණය කරගන්න පුළුවන්. හරි? මම මෙන්න මේ උත්තල කාචයක් ඇඳලා හරි මේ අපිට හැම උත්තල කාචයක් හරි අපි ඒක උත්තල කාචයක් කියලා පෙන්වන්න මේ මිටිටයක් අදිනවා. එතකොට මේ උත්තල කාචයේ හැඩය දිගටම සම්පූර්ණ කරගෙන ගියොත් පැහැදිලිද? මේ උත්තල කාචයේ හැඩය අපි දිගටම සම්පූර්ණ කරගෙන ගියොත් අපිට හම්බෙන්නේ පුතේ හරියටම ගෝලයක්. පැහැදිලිද? එතකොට මේ උත්තල කාචයක තියෙන හරි මැද ස්ථානය අපි හඳුන්වනවා ද්‍රවය කියලා. එතකොට මෙන්න මේ උත්තල කාචයක් සම්පූර්ණ කරාම හැදෙන කේන්ද්‍රය අපි හඳුන්වනවා වක්‍රතා කේන්ද්‍රය කියලා. වක්‍රතා කේන්ද්‍රය. මෙන්න මේ ද්‍රවයයි වක්‍රතා කේන්ද්‍රය යා කළ දින රේඛාව අපි හඳුන්වනවා ප්‍රධාන අක්ෂය කියලා. පැහැදිලිද? ඒ විදිහටමයි අපි අදමු අවතල කාචය උත්තල කාචය. උත්තල කාචයක නම් වක්‍රතාවය තියෙන්න ඕන එළියට. නේ? උත්තල කාචයක නම් වක්‍රතාවය තියෙන්න ඕන එළියට. මෙන්න උත්තල කාචය. මෙන්න උත්තල කාචය ඇතුළත. අර විදිහමයි මේ උත්තල කාචයත් අපි අර වක්‍රතාවය විදියටම ඕක දික් කරගෙන ගියොත් අපිට ආපහු හම්බෙන්නේ වෘත්තයක්ම තමයි. මේක සම්පූර්ණ කරගෙන ගියොත් අපිට නැවතත් හම්බෙන්නේ වෘත්තයක්ම තමයි. ඉන්න වක්‍ර. එතකොට අර වගේමයි මෙන්න මේ වක්‍ර දර්පණයක හරි මැද ලක්ෂය අපි ඒක ලකුණු කරනවා P කියලා අපි ඒක හඳුන්වනවා ද්‍රවය කියලා. අර සම්පූර්ණ කරගත්ත වෘත්තයේ කේන්ද්‍රය අපි හඳුන්වනවා වක්‍රතා කේන්ද්‍රය කියලා. මෙන්න මේ වක්‍රතා කේන්ද්‍රයයි ද්‍රවයයි ආකරන අදින රේඛාව අපි හඳුන්වනවා ප්‍රධාන අක්ෂය. පැහැදිලිද? හරි. එතකොට මේක අපි ඇඳේ උත්තර කාචයකට, උත්තර පෘෂ්ඨයකට, උත්තර දර්පණයකට, මේක ඇඳේ අවතල දර්පණයකට. හරි. මේක පොඩ්ඩක් මතක තියාගන්න ලොකුවට වැදගත් නැහැ. නමුත් පොඩ්ඩක් මතක තියාගන්න. හරි. එතකොට මේ ඕනම උත්තල හෝ අවතල දර්පණයක් අපි දිගටම රේඛාව දික් කරොත් අපිට වෘත්තයක් හදා ගන්න පුළුවන්. හරි.
එතන මම යටින් ලියන්න ඕන ටික ලියලා තියෙනවා. ගෝලීය දර්පණ අයත් වන ගෝලයක කේන්ද්‍රය. මේක දාගමු කැපිටල් C කියලා. දර්පණයේ වක්‍රතා කේන්ද්‍රය ලෙස හැඳින්වේ. වක්‍ර දර්පණයේ විවරයේ හරි මැද ලක්ෂය දර්පණයේ ද්‍රවය. දර්පණයේ ද්‍රවය. වක්‍ර දර්පණයක ද්‍රවය P හා වක්‍රතා කේන්ද්‍රය යාකලට ලැබෙන රේඛාව ප්‍රධාන අක්ෂය ලෙස හැඳින්වේ. ප්‍රධාන අක්ෂය යනු P හිදී දර්පණයට අඳින ලද ලම්බ රේඛාවකි. මේක P වෙන්න ඕනේ. P හිදී දර්පණ පෘෂ්ඨය අඳින ලද ලම්බ රේඛාවකි. කියන්නේ ඇත්තටම පුතේ මෙන්න මේ රේඛාව මෙන්න මේ පෘෂ්ඨයට ලම්බක වෙනවා. මෙන්න මේ ප්‍රධාන අක්ෂය මේ අවස්ථාවේ මෙතනත් එහෙමයි. මෙන්න මේ ප්‍රධාන අක්ෂය මෙන්න මේ අවස්ථාවේ මෙන්න මේ පෘෂ්ඨයට අංශක 90ක් වෙනවා. හොඳයි. එතකොට පුතේ මේකෙත් අර විදිහටම තමයි අපි අඳිමු අවතල දර්පණය. මෙන්න අපේ අවතල දර්පණය. හරි. මේ වගේ අවතල දර්පණයකට අපිට පුළුවන් මේ ද්‍රවය හරහා යන ප්‍රධාන අක්ෂයත් අඳින්න. මෙන්න ප්‍රධාන අක්ෂය. හරි. සමාන්තරව පැමිණෙන ආලෝක කිරණයක් යම්කිසි වෙලාවක මේ අවතල දර්පණයට ආවොත් මෙන්න මේ සමාන්තරව පැමිණෙන ආලෝක කිරණය නාභිය හරහා ගමන් කරනවා. පැහැදිලිද? නාභිය හරහා නම් මෙහෙම දිනන්නේ. මෙන්න මේ නාභිය හරහා ගමන් කරනවා. පැහැදිලිද? මෙන්න මේක අපි හඳුනනවා නාභිය කියලා. නාභිය. අපි තව ඔය වගේම තව කිරණයක් අඳිමු. මෙන්න කොහෙන් හරි. මෙහෙම එන ආලෝක කිරණයත් නාභිය හරහාම ගමන් කරනවා. පැහැදිලිද? එතකොට මෙන්න මේ ද්‍රවයේ ඉඳලා මෙතන තියෙන දුර අපි හඳුන්වනවා නාභි දුර. එතකොට පුතේ මේකේ වක්‍රතා කේන්ද්‍රය හිතුවම අපි අර වෘත්තය සම්පූර්ණ කරාම එන කේන්ද්‍රය තිබ්බේ මෙතන කියලා. එතකොට මෙන්න මේ නාභියයි වක්‍රතා කේන්ද්‍රයයි හරි මැද තමයි නාභිය පිහිටන්නේ. පැහැදිලිද? අද වක්‍රතාරය R. වක්‍රතාරය R නාභි දුර F කියලා ගමු අපි. අපි එහෙම ඉස්සෙල්ලා සැලකුවේ. කොහොමද? මෙන්න මේ දුර අපි හිතනවා නාභි දුර F. මෙන්න මේ දුර අපි ගන්නවා R කියලා. ඊට පුතේ මෙන්න මේ 2F සමාන වෙනවා R ට. නාභි දුර වගේ දෙගුණයක් තමයි වක්‍රතා කේන්ද්‍රය. හරි. උදාහරණයක් විදියට මේකේ නාභි දුර ඇවිල්ලා සෙන්ටිමීටර් 5යි නම් නාභි දුර ඇවිල්ලා සෙන්ටිමීටර් 5යි නම් වක්‍රතාරය වෙන්නේ සෙන්ටිමීටර් 10යි. නැත්නම් හොර කියනවා අවතල දර්පණයක් තියෙනවා. අවතල දර්පණයේ වක්‍රතා කේන්ද්‍රයට තියෙන දුර සෙන්ටිමීටර් 12යි කියලා. එහෙනම් පුතේ නාභිය පිහිටන්නේ සෙන්ටිමීටර් 5කින්. පැහැදිලි නේද? තේරුණානේ? හොඳයි. හොඳයි පුතේ. එතකොට උත්තර දර්පණයට සමාන්තර ආලෝක කිරණයක් ආවොත් හරි මේ අපි යන්නේ අවතල දර්පණයක් උත්තර දර්පණයකට සමාන්තර ආලෝක කිරණයක් ආවොත් මෙන්න උත්තර දර්පණය මම මෙතන අඳින්නම්. හරි. එතකොට මෙන්න තියෙනවා ප්‍රධාන අක්ෂය. උත්තර දර්පණයකට සමාන්තර ආලෝක කිරණයක් ආවොත් මේ සමාන්තර පැමිණෙන ආලෝක කිරණය
අපසාරීව නැත්තම් එළියට තමයි විහිදෙන්නේ. මෙහෙම විහිදෙනවා. හරි. එතකොට මෙන්න මේ විහිදෙන ආලෝක කිරණේ අපි එකතු කරොත් එකම තැනක ඉඳලා එනවා වගේ තමයි පේන්නේ. මෙන්න මෙතන අපි හඳුනා ගන්නවා ආපහු නාභිය කියලා. එතකොට මේකෙත් අර වගේමයි මේකේ වක්‍රතා කේන්ද්‍රය තියෙන පුතේ මෙතන C කියලා ගත්තොත් මේක කැපිටල් F මේක R 2යි F සමාන වෙනවා R ට. පැහැදිලිනේ? හොඳයි. හරි ලියා ගන්න. අපසාරීව පරාවර්තන කිරණ අපසාරීව පරාවර්තනය වන කිරණ පෙනෙන්නේ F නාභියේ සිට පැමිණෙන්නා මෙනි. ඇදලිනේ? එතකොට මේ F වලින් ඉඳන් එනවා වගේ තමයි පේන්නේ. ඉතින් අපි ඒක හඳුනා ගන්නවා F කියලා. අවතල දර්පණයක නම් මෙහිම පැමිණෙන ආලෝක කිරණ කෙලින්ම F හරහාම යනවා. අපි ඒක හඳුනා ගන්නවා නාභිය කියලා. පැහැදිලි නේද? එතකොට පුතේ මේක ඇවිල්ලා පොඩි මේ කොටස ඇවිල්ලා නිකන් අර මූලිකවම අපි අවතල දර්පණ වලින් පරාවර්තනය වෙන්නේ කොහොමද? නාභිය මොකක්ද වගේ පොඩි ටිකක් තමයි අපි කතා වුනේ. දැන් අපි එනවා වැදගත්ම කොටසට අවතල දර්පණ වලින් සිදුවන පරාවර්තනය කියන කොටසට. හරි? හොඳයි. එතන අවතල දර්පණ වලින් සිදුවන පරාවර්තනය ඉගෙන ගන්නකොට අපිට පොඩි නීති කිහිපයක් තියෙනවා. ඒ ටික දැනගත්තාට පස්සේ ඕන කිරණ සටහනක් අඳින්න පුළුවන්. පැහැදිලිද? උදාහරණයක් විදිහට අපි හිතමු අපි අවතල දර්පණයක් ඉස්සරහා වස්තුවක් තියෙනවා. අවතල දර්පණයක් ඉස්සරහා වස්තුවක් තියෙනවා. එතකොට මේ වස්තුවේ ප්‍රතිබිම්බය කොයි වගේද? ලොකු එකක් හැදෙයිද? පල්ලෙහෙන් පොඩියක් හැදෙයිද? මෙහෙන් එකක් හැදෙයිද කියලා හිතා ගන්න බෑ. එතකොට අපි දන්න නීති ටිකක් පාවිච්චි කරලා අපිට පුළුවන් මේකට කිරණ සටහනක් ඇඳලා මේ හැදෙන ප්‍රතිබිම්බේ කොයි වගේද කියලා ඉගෙන ගන්න. පැහැදිලිද? අන්න ඒකට අදාළ නීති ටික තමයි මේ අපි ඉගෙන ගන්න යන්නේ. හරි? පළවෙනි එක තමයි අවතල දර්පණයක යාගන්න අවතල දර්පණයක අවතල දර්පණයක ප්‍රධාන අක්ෂය දිගේ ප්‍රධාන අක්ෂය දිගේ දර්පණය වෙත පැමිණෙන කිරණ දර්පණය වෙත පැමිණෙන කිරණ පරාවර්තනය වී අක්ෂය දිගේම ගමන් කරයි. අක්ෂය දිගේම ගමන් කරයි. හරි. ඒ කියන්නේ මුතේ වෙන්නේ මේ වගේ අවතල දර්පණයක් තියෙනකොට අපි අඳින ප්‍රධාන අක්ෂය මෙන්න තියෙන ප්‍රධාන අක්ෂය. මෙන්න P. හරි. එතකොට මෙයා මොකද්ද පළවෙනි නීතියෙන් කියන්නේ? අවතල දර්පණයක ප්‍රධාන අක්ෂය දිගේ පැමිණෙන ආලෝක කිරණ. මෙන්න මේක දිගේ යම් කිසි වෙලාවක ආලෝක කිරණයක් ආවොත් ඒ ආලෝක කිරණය ඒ පාරෙම ගමන් කරනවා. ආපු පාරෙම ගමන් කරනවා. පැහැදිලි නේද? හොඳයි. පැහැදිලි නේද? හොඳයි. දෙවනි නීතිය. මම ඉස්සරහ අඳලා ඉන්නම්. අවතල දර්පණයක නවතල දර්පණය ප්‍රධාන අක්ෂයට මෙන්න පුතේ ප්‍රධාන අක්ෂය. ප්‍රධාන අක්ෂයට සමාන්තරව පැමිණෙන ආලෝක කිරණ. මෙන්න ප්‍රධාන අක්ෂයට සමාන්තරව පැමිණෙන ආලෝක කිරණ කොහොමද යන්නේ? මෙන්න මේකේ නාභිය හරහා තමයි ගමන් කරන්නේ.
පැහැදිලිද? නාභිය හරහා ගමන් කරනවා. ප්‍රධාන අක්ෂයට සමාන්තරව පැමිණුණු ආලෝක කිරණ අවතල දර්පණයක ප්‍රධාන අක්ෂයට සමාන්තරව පැමිණෙන කිරණ දර්පණය මත පතිත වූ පසුව දර්පණය මත පතිත වූ පසුව පරාවර්තනය වී නාභිය හරහා ගමන් කරයි. පැහැදිලි නේද? එතකොට පුතේ ඕකෙම අනිත් පැත්ත අපිට කියත හැකි යම්කිසි ආලෝක කිරණයක් නාභිය හරහා ගිහිල්ලා දර්පණයට આવොත් එයා සමාන්තරව යනවා කියලා. පැහැදිලිද? මේකෙම අනිත් පැත්ත. මොකද්ද ඕකෙම අනිත් පැත්ත? එනකොටදම මෙන්න අපේ අවතර දර්පණය මෙන්න ප්‍රධාන අක්ෂය. හරි. එතකොට පුතේ අපිට මෙන්න මෙතන නාභිය තියෙනවා. ආලෝක කිරණයක් එනවා මෙන්න මෙහෙම. දැන් මේක කොහේයිද කියන්නේ අපි දන්නේ නැහැ. මේක කොහේයිද කියන්නේ අපි දන්නේ නැහැ. පැහැදිලිද? මෙහෙන් එන ආලෝක කිරණය කොහේයිද කියන්නේ අපි දන්නේ නැහැ. හැබැයි යම්කිසි ආලෝක කිරණයක් නාභිය හරහා ඇවිල්ලා අපේ අවතල දර්පණය හම්බුනොත් එයා අනිවාර්යයෙන්ම යන්නේ ප්‍රධාන අක්ෂයට සමාන්තරව. හරි? නාභිය හරහා අවතල දර්පණයක් වෙත පැමිණෙන කිරණ පරාවර්තනය වී ප්‍රධාන අක්ෂයට සමාන්තරව ගමන් කරයි. සමාන්තරව ගමන් කරයි. තව දෙකක් තියෙනවා. අපි මේකේ ආපහු මතක් කරගමු ටක් ගාලා. හරි? මෙන්න අපේ අවතල දර්පණය. ප්‍රධාන අක්ෂය තියෙනවා. නාභිය තියෙන පුතේ මේ හරියේ නාභිය වගේ දෙකක් දුරින් වක්‍රතා කේන්ද්‍රේ පිහිටනවා. හරි? එතකොට ඊළඟ නීතියෙන් කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් අපි හිතමු මෙන්න මෙහින් ආලෝක කිරණයක් ආවා කියලාම. අපි දන්නේ මේ ආලෝක කිරණේ කොහෙටද යන්නේ කියලා. ඇත්තටම හිතා ගන්න බෑ. 1ද 2ද කියලා හිතා ගන්න බෑ. පැහැදිලිද? හැබැයි යම්කිසි වෙලාවක ආලෝක කිරණයක් ආවොත් වක්‍රතා කේන්ද්‍රය හරහා මෙන්න මේ වක්‍රතා කේන්ද්‍රය හරහා එන ආලෝක කිරණය නැවතත් වක්‍රතා කේන්ද්‍රය හරහාම ගමන් කරනවා. දැන් බලන්න නාභිය හරහා යන්න ආපු ආලෝක කිරණයක් නම් සමාන්තරව යනවා. තේරෙනවද? නාභිය හරහා ආපු ආලෝක කිරණයක් නම් සමාන්තරව යනවා. වක්‍රතා කේන්ද්‍රය හරහා ආපු ආලෝක කිරණයක් නම් නැවතත් වක්‍රතා කේන්ද්‍රය හරහාම යනවා. පැහැදිලිනේ? හොඳයි. ලියාගමු. මම මේ ටිකක් ගලයි පොම මතක් කරන්න එකපාරක්. වක්‍රතා කේන්ද්‍රය හරහා
වක්‍රතා කේන්ද්‍රය හරහා දර්පණය වෙත පැමිණෙන කිරණ වක්‍රතා කේන්ද්‍රය හරහාම පරාවර්තනය වී යයි. වක්‍රතා කේන්ද්‍රය හරහාම පරාවර්තනය වී යයි. හරි මේකට හේතුව තමයි පුතේ මෙන්න මේ වක්‍රතා කේන්ද්‍රය නම් මේ වක්‍රතා කේන්ද්‍රය කියලා කියන්නේ මේ අපි සම්පූර්ණ කරන ගෝලයේ කේන්ද්‍රයනේ. මේ වක්‍රතා කේන්ද්‍රය නම් ඕනම තැනකට අපි ඉරක් ඇන්දොත් ඒ වෙලාවේදී ඒ ඉර ඒ පෘෂ්ඨයට ලම්බකයි. මේ වක්‍රතා කේන්ද්‍රය නම් ඕනම තැනකට කේන්ද්‍රක නම් වෘත්තයේ ඕනම තැනකට ඉරක් ඇන්දොත් ඒක ඒ මොහොතේ එතන පෘෂ්ඨයට ලම්බකයි. ඒතර ලම්බකව වැටෙන ආලෝක කිරණය ලම්බකවම තමයි ගමන් කරන්නේ. ඒකයි හේතුව. හොඳයි. අපේ අවසාන එක 1 2 3 4යි පස්වෙනි එකට ලියන්න ඉඩ නැහැ නේ. කමන්නේ. අපිට තියෙන තැනක ලියාගමු. හරි පොඩි කොටුවක් ගහලා හරි කමන්නේ මෙන්න මෙහෙම ලියා ගන්න. අපිට එකක් තියෙනවා. හරි. ඒක පස්වෙනි එක ඊට තියෙන තැනක ලියා ගන්න. ප්‍රධාන අක්ෂයට යම් කෝණයකින් වෙනම කොහෙද ලියා ගන්න. ප්‍රධාන අක්ෂයට යම් කෝණයකින් ආනතව දර්පණයේ ද්‍රව්‍ය වෙත පැමිණෙන කිරණ ආනතව දර්පණයේ ද්‍රව්‍ය වෙත පැමිණෙන කිරණ එම කෝණයට සමාන කෝණයකින් යුතුව පරාවර්තනය. ඒතර I සමාන වෙනවා R. මේකත් පුතේ හරිම ලේසි. හරි අපි මේක අපව මතක් කරගමු ටක් ගාලා. මෙන්න අපේ ප්‍රධාන අක්ෂය තියෙනවා. යම්කිසි වෙලාවක ද්‍රව්‍ය වෙත එන ආලෝක කිරණය. මෙන්න මේ ද්‍රව්‍ය වෙත එන ආලෝක කිරණය ඊට සමාන කෝණයකින් I සමානයි R වෙන විදිහට පරාවර්තනය වෙනවා. ඒ කියන්නේ ඕක වෙන තැන් වල වෙන්නේ නැහැ. හරි මේ වගේ තැනකට එන ආලෝක කිරණය එහෙම යනවා කියලා නීතියක් නැහැ. ඒ කියන්නේ වෙන කොහොම හරි. මේක එක කෝණයක් මේක තව කෝණයක්. හැබැයි මෙන්න මේ ද්‍රව්‍යයට එන ආලෝක කිරණ එහෙම නැහැ. ද්‍රව්‍යයට එන ආලෝක කිරණය ඒ විදිහටම හැරිලා යනවා. පැහැදිලි නේද? හොඳයි. අපි ඔය ඉගෙන ගත්ත ටික ටක් ගාලා මතක් කරගමු. පිළිකෙඩි සටහනකින් වගේ. හොඳයි. මොකද පළවෙනි එක අපි ඉගෙන ගත්තේ මෙන්න අපේ වක්‍රතා පෘෂ්ඨේ මයිකම් පාටික අඳින්නම්. ප්‍රධාන අක්ෂයේ දිගේ යන ආලෝක කිරණය ප්‍රධාන අක්ෂයේ දිගේම යනවා. ප්‍රධාන අක්ෂයට සමාන්තර වෙන ආලෝක කිරණය නාභිය හරහා යනවා. නේද? ඊළඟට යම් කිසි වෙලාවක නාභිය හරහා ආලෝක කිරණයක් ගියොත් ඒක ප්‍රධාන අක්ෂයට සමාන්තරව යනවා. මෙන්න නාභිය. යම් කිසි වෙලාවක ආලෝක කිරණයක් වක්‍රතා කේන්ද්‍රය ඉඳලා આવොත් ඒ වක්‍රතා කේන්ද්‍රය හරහාම ගමන් කරනවා. යම් කිසි වෙලාවක ආලෝක කිරණයක් ද්‍රව්‍යයට આવොත් එහෙම ඒක මෙන්න මේ කෝණ දෙක සමාන වෙන විදිහටම යනවා. ඒ කියන්නේ ඒක ඔහොම ආවත් හරි මෙහෙම ආවත් හරි. මෙතනත් එහෙමයි. මේ කිරණය මෙහෙම ගියොත් ඒක එහෙම ආපහු මේක හරහාම යනවා.
මෙහින් ආවත් කිරණයක් කේන්ද්‍රය හරහා යන්නේ ඒක සමාන්තරව යන. ඔන්න ඔය ටික තමයි අපි ඉගෙන ගත්තේ. ළමයි ඔයාලට පුළුවන් නම් මේ කොටස දවසක් විතර ඉඳලා බලුවත් කමක් නැහැ. මොකද දැන් අපි උත්තර දර්පණ ගැන ඉගෙන ගත්තනේ. උත්තර සහ අවතල දර්පණ ගැන. නැත්තම් පැය භාගයක් විතර ඉඳලා මේ කොටස පටන් ගන්න. හරි. දැන් අපි බලන්න යන්නේ අවතල දර්පණයකින් සෑදෙන ප්‍රතිබිම්බ මොන වගේද කියලා. හරිද? එතකොට පුතේ හැම වෙලේම අර උත්තර දර්පණ කමන්නේ මම උත්තර දර්පානින්නම්. එතකොට අපි බලමු කලින් වගේමයි අපි බැලුවා උත්තල කාචයක් ඉස්සරහා වස්තුවක් තිබ්බහම කේන්ද්‍රයට කලින් කේන්ද්‍රයට පස්සේ නේද? මේ නාභියට කලින් නාභිය උඩ ඒක එක තැන්වල තිබ්බහම හැදෙන දර්පණ ප්‍රතිබිම්බ එකිනෙකට වෙනස්. එතකොට අපි මේකෙදිත් අවතල දර්පණයකින් සෑදෙන ප්‍රතිබිම්බ කොයි වගේද කියලා තමයි ඉගෙන ගන්න යන්නේ. පළවෙනි අවස්ථාව අපි ඉගෙන ගන්නේ මම අදින්නම් මෙන්න අපේ දර්පණය ලස්සනට දෙන්න. මෙන්න අපේ දර්පණය. හරි. එතකොට මේක ඇවිල්ලා අවතල දර්පණයක්. ඒ කියන්නේ වක්‍රතාවයේ තියෙන ඇතුළට. හරි. ඊට මම අදින ප්‍රධාන අක්ෂය. මෙන්න ප්‍රධාන අක්ෂය. ප්‍රධාන අක්ෂයේ මෙන්න මෙතන පිහිටනවා අපේ නාභිය. මෙතන අපි පිහිටනවා වක්‍රතා කේන්ද්‍රය. පැහැදිලිද? එතකොට පුතේ මෙන්න මේ කාච දර්පණයත් නාභියත් අතර හරි නාභිය ගොඩාක් දෙන්න. හරි මේ දෙක අතර මැද අපි වස්තුවක් තියලා බලමු හැදෙන ප්‍රතිබිම්බය කොයි වගේද කියලා. පැහැදිලිද? මේ වගේ තැනක අපි වස්තුවක් තියලා බලමු හැදෙන ප්‍රතිබිම්බය කොයි වගේද කියලා. එතකොට මේ ප්‍රතිබිම්බ අඳින්න අපිට පුළුවන් අපි කලින් දන්න දේවල් ටික පාවිච්චි කරන්න. උදාහරණයක් විදිහට ප්‍රධාන අක්ෂයට සමාන්තරව පැමිණෙන ආලෝක කිරණය. දැන් පුතේ ප්‍රධාන අක්ෂයට සමාන්තරව ආලෝක කිරණ මෙහෙනුත් එනවා. හැබැයි අපිට මේවා වැඩක් නැහැ. මොකද මේවා වස්තුව සමග ගැටෙන්නේ නැහැ. පැහැදිලිද? අපිට වැදගත් වෙන්නේ වස්තුවත් එක්ක ගැටෙන ඒවා විතරයි. ඒතර වස්තුවත් එක්ක ගැටෙන ආලෝක කිරණ තමයි මේ හැමතැනින්ම එන්නේ. හැබැයි ඔය අපිට කිරණ ගොඩාක් අඳින්න බැරි නිසා අපි එකක් සලකමු. කොයි එකද? මෙන්න මේ වස්තුවේ ඉහළ කෙළවර ගෑවෙන අවස්ථාව. හරි. හරි අපි මේක ගෑවෙනවා කියලා. එතකොට පුතේ සමාන්තර වෙන ආලෝක කිරණය අපි දන්නවා නාභිය හරහා ගමන් කරනවා. සමාන්තර පැමිණෙන ආලෝක කිරණය නාභිය හරහා ගමන් කරනවා. ඒ වගේමයි අපි ඉගෙන ගත්තා වක්‍රතා කේන්ද්‍රය හරහා ගමන් කරන ආලෝක කිරණය වක්‍රතා කේන්ද්‍රය හරහා ගමන් කරන ආලෝක කිරණය වක්‍රතා කේන්ද්‍රය හරහාම ගමන් කරනවා. මෙහෙම එන ආලෝක කිරණය ආපහු වක්‍රතා කේන්ද්‍රය හරහාම යනවා. එහෙනම් අපි මේ රේඛා දෙක දික් කරොත් මේ රේඛාව දික් කරොත් සහ සමාන්තරව පැමිණෙන ආලෝක කිරණයේ වර්තනය දික් කරොත් මේ රේඛා දෙක හම්බ වෙනවා මෙන්න මේ වගේ තැනකදී. පැහැදිලිද? ඊළඟට පුතේ ප්‍රධාන අක්ෂය දිගේ යන ආලෝක කිරණය ප්‍රධාන අක්ෂය දිගේම එනවා. කියන්නේ ඒ රේඛාව දික් කරත් මේ වගේ තැනකට තමයි එන්නේ. එතකොට මෙන්න මේ ආකාරයට තමයි අතාත්තික ප්‍රතිබිම්බය හැදෙන්නේ. එහෙනම් මේ හැදෙන්නේ මොන ප්‍රතිබිම්බයක්ද? අතාත්තික ප්‍රතිබිම්බය. අතාත්තික ප්‍රතිබිම්බ. එතකොට අපි මෙන්න මේ හැරි ඇහැ තිබ්බොත් එහෙම මේ හැටි අපි ඇහැ තියලා බැලුවොත් එහෙම අපිට පේනවා
ආලෝක කිරණ දෙකක් එනවා. කොහේ ඉඳන් එනවා වගේද පේන්නේ? මෙන්න මේ මෙතන ඉඳන් එනවා වගේ තමයි පේන්නේ. මොකද මෙහෙම වෙලා හැරිලා ගියක අපිට පේන්නේ මෙන්න මෙතන ඉඳන් ආලෝක කිරණ එනවා වගේ තමයි පේන්නේ. එහෙනම් දර්පණයයි නාභියයි අතර මැද වස්තුව තිබ්බොත් අපිට ලැබෙන්නේ අතාත්වික ප්‍රතිබිම්බයක්. මොන ප්‍රතිබිම්බයක්ද? අතාත්වික එතකොට පුතේ මේ ගැන අපි විස්තර ටිකක් කියමු බලන්න. අතාත්වික ප්‍රතිබිම්බය. ඊට අමතරව උඩුකුරුයි. නේ මේක උඩ අතර තියෙන එකත් උඩ අතයි. ඊට වඩා වස්තුවට වඩා විශාලයි. මෙන්න මේ ආකාරයට තමයි අවතල දර්පණයක් ඉස්සරහා වස්තුවක් තිබ්බම හැදෙන රූපය. ඒතර පුතේ අපි රැවුල කපනකොට හරි රැවුල කපනකොට මුහුණ බලනකොට අපි මූණ මෙන්න මේ හරියේ ආසන්නයේ තිබ්බොත් තමයි මූණ ගොඩක් ලොකු වෙලා පේන්නේ. අපි අවතල දර්පණය ඈත තියලා මේ හරියේ මූණ තිබ්බහම ඔය වගේ ලොකු රූපයක් බලා ගන්න බෑ. ඔයාලා ප්‍රායෝගිකව ගෙදර එහෙම කණ්ණාඩියක් තියනවා නම් මෙන්න මේ හරිය ඉඳන් මුණ ළඟට අරන් එන්න එකපාරටම ලොකු රූපයක් පේනවා නාභිය පහුණාට පස්සේ. පැහැදිලිද? හොඳයි. එහෙනම් දෙවෙනි අවස්ථාව වස්තුව නාභිය මත තබා ඇති විට. වස්තුව නාභිය මත තබා ඇති විට. හොඳයි. මම අර විදිහට මනින්නම් සලම අපේ කාචේ. දර්පණය මෙන්න අපේ අවතල දර්පණය මෙන්න දින පුතේ ප්‍රධාන අක්ෂය. හොඳයි. එතකොට ප්‍රධාන අක්ෂය අපිට හඳුනා ගන්න ලැබෙන පළවෙනි දේ තමයි නාභිය. දෙවෙනි දේ තමයි වක්‍රතා කේන්ද්‍රය. එතකොට අපි වස්තුව තිබ්බොත් මෙන්න මේ නාභිය උඩ වස්තුව තියෙන නාභිය උඩ. හරි. අර විදිහටමයි සමාන්තරව පැමිණෙන ආලෝක කිරණය මොකක් කරාද ගමන් කරන්නේ? නාභිය හරහා ගමන් කරනවා. පැහැදිලිද? ඊළඟට මෙන්න මේ C හරහා යන ආලෝක කිරණය නැත්නම් වක්‍රතා කේන්ද්‍රය හරහා යන ආලෝක කිරණය නැවතත් ඒ ආපු පාරෙම තමයි යන්නේ. ඒතර අපි මේ හැරෙන් ඇහැදිලා බැලුවොත් පුතේ හරිද? මේ ආලෝක කිරණ වස්තුවේ ප්‍රතිබිම්බය අනන්තයේ සෑදී. වස්තුවේ ප්‍රතිබිම්බය අනන්තයේ සෑදී. හරි එහෙනම් දැන් අපි මේක ඉගෙන ගත්තට පස්සේ මම අර කලින් කරා වගේ ලේසි ක්‍රමයක් කියලා දෙන්නම්. අපි එන්න මේක නෝට් එක සම්පූර්ණ කරගෙන යා ගන්න. යටි කුරු ප්‍රතිබිම්බය. සෑදී ඉතා විශාලය. තුන වස්තුවේ ප්‍රතිබිම්බය අනන්තය සෑදී. පැහැදිලිනේ? අපි දැන් ඊළඟට වස්තුවේ වක්‍රතා කේන්ද්‍රය සහ නාභිය අතර තබා ඇති විට. හරි මේක හරි ලේසි. අර මුලින්ම ඉගෙන ගන්නකොට තමයි චුට්ටක් ගොඩාක් තියෙන වගේ තේරෙන්නේ. හැබැයි අපි ඊට පස්සේ මේක කෙටි ක්‍රමයකින් ඉගෙන ගමු. එතකොට හරි ලේසි. ඔන්න අපේ අවතල දර්පණය මෙන්න ප්‍රධාන අක්ෂය. හරි. අවතල දර්පණයක් කරන්න ඕනනේ. මෙන්න අපේ අවතල දර්පණය මෙන්න ප්‍රධාන අක්ෂය. ප්‍රධාන අක්ෂයේ මුලින්ම අපිට නාභියත් ඊට පස්සේ වක්‍රතා කේන්ද්‍රයත් හම්බ වෙනවා. ඒතර පුතේ මේ අවස්ථාවේදී අපි වස්තුව තියන්නේ නාභියත් වක්‍රතා කේන්ද්‍රයත් අතර.
නාභියත් වක්‍රතා කේන්ද්‍රයත් අතර තමයි වස්තුව තියෙන්නේ. කලින් වගේමයි නේ සමාන්තරව පැමිණෙන ආලෝක කිරණ නාභිය හරහා ගමන් කරනවා. හරි. එතකොට මෙන්න මේ C තව චුට්ටක් මේක පොඩියට අඳිමු. හොඳයි. දැන් අපි බලමු නාභියයි වක්‍රතා කේන්ද්‍රය අතර වස්තුවක් තිබ්බොත් මොන වගේ ප්‍රතිබිම්බයක්ද හැදෙන්නේ කියලා. හොඳයි. එතකොට පුතේ කලින් විදිහටමයි සමාන්තරව පැමිණෙන ආලෝක කිරණ නාභිය හරහා ගමන් කරනවා. සමාන්තර පැමිණෙන ආලෝක කිරණ නාභිය හරහා ගමන් කරනවා. ඒ වගේම වක්‍රතා කේන්ද්‍රය හරහා පැමිණෙන ආලෝක කිරණ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. එයා ගියා ඒ පාරෙම ආවා. එතකොට මේ දෙන්න එකතු වෙනවා මෙන්න මේ වගේ තැනක. මේක තාටිය දික් කරනම් ඔහොම හරි. එතකොට මේ වගේ තැනක තමයි ප්‍රතිබිම්බය හැදෙන්නේ. මෙන්න ප්‍රතිබිම්බය. එතකොට පුතේ මේ ප්‍රතිබිම්බය තාත්විකයි. හරි තාත්විකයි කියන්නේ මොකද්ද? තිරයක් උඩට ගන්න පුළුවන්. අපි කියන ප්‍රතිබිම්බය තාත්විකයි. හරි. යටිකුරුයි. වස්තුවට වඩා විශාලයි. ඉතින් පුතේ මම මෙතනම තව එකක් ඇඳලා පෙන්නන්නම් ඔයාලට පැහැදිලි වෙන්න. දැන් මං ඇඳේ FOC අතර. FOC අතර තමයි මේක ඇඳේ. දැන් ඕක F ට ළඟින් අඳින්නත් පුළුවන් මට C ට චුට්ටක් ළඟින් අඳින්නත් පුළුවන්. මම දැන් ඇඳලා පෙන්නන්නම් ඕක මේ හරිය තිබ්බොත් මොකද වෙන්නේ කියලා. මෙන්න මේ හරිය තිබ්බොත් වස්තුව මොකද වෙන්නේ කියලා. ඔයාලා මේක ඇඳගත්තා නම් කමක් නැහැ. හැබැයි මම ඇඳලා පෙන්නන්නම් වස්තුව මෙන්න මේ හරියට ගියාම මොකද වෙන්නේ කියලා. හරි එහෙනම් මේ කලින් අද ටික වකන්නම් නැත්තම් පැහැදිලිනේ. අපි දිමු මේ හැරේ තියෙන්නේ කියලා. චුට්ටක් පොඩි වෙලා දින්නම්. හොඳයි. එතකොට පුතේ අපි කොහොමද ගන්නෙ මේක? මෙන්න අපේ වස්තුව තියෙනවා. හරි. සමාන්තරව පැමිණෙන ආලෝක කිරණ කේන්ද්‍රය හරහා ගමන් කරනවා. හරි. පස්සේ ඒක ඊට ටික අඳින්නම්. ඊට පස්සේ වක්‍රතා කේන්ද්‍රය හරහා ගමන් කරන ආලෝක කිරණය හරි වක්‍රතා කේන්ද්‍රය හරහා ගමන් කරන ආලෝක කිරණය වක්‍රතා කේන්ද්‍රය තුලින්ම යනවා. හරිනේ. හරි. මේ වක්‍රතා කේන්ද්‍රය තුලින් යන ආලෝක කිරණය වක්‍රතා කේන්ද්‍රය තුලින්ම යනවා. සමාන්තර වෙන ආලෝක කිරණය කේන්ද්‍රය හරහා යනවා. එතකොට වස්තුව දැන් කොහෙද තියෙන්නේ? මෙතන. කලින් අපිට ආවේ මෙන්න මෙහි ලොකු එකක්. ඉතින් ඔයාලට තේරෙන්න ඕන මේක එහාට යනකොට මේක ලොකු එකක ඉඳන් මේ පැත්තට එනවා. මම ඒක ඉස්සරහට කියලා දෙන්නම්. බය වෙන්න එපා. හරි එහෙනම් මේක උඩින් තිබ්බ වස්තුවක් යට පැත්තට හැදෙන්නේ යටිකුරුයි වස්තුවට වඩා සාපේක්ෂව විශාලයි සහ තාත්විකයි. මොකද මේ දර්පණය මේ පැත්තේ හැදුනොත් අපි කියනවා අතාත්වික කොටසක්. මේ පැත්තේ හැදුනොත් අපි කියනවා තාත්වික රූපයක් කියලා. පැහැදිලිනේ? හොඳයි. වස්තුව වක්‍රතා කේන්ද්‍රයේ ඇති විට හොඳයි. මෙන්න අපේ
දර්පණය මෙන්න ප්‍රධාන අක්ෂය. ප්‍රධාන අක්ෂයේ අපිට හම්බ වෙනවා නාභියත් වක්‍රතා කේන්ද්‍රයත්. මේක අවතල කාචයක්, අවතල දර්පණයක්. එතකොට දැන් අපි වස්තුව තියනවා පුතේ හරියටම වක්‍රතා කේන්ද්‍රයේ උඩ. වස්තුව තියනවා වක්‍රතා කේන්ද්‍රයේ උඩ. ඒක කොහොමද කිරණ සටහන අඳින්නේ? එකම විදිය නේ. සමාන්තර වෙන ආලෝක කිරණ කේන්ද්‍රය හරහා ගමන් කරනවා. නේ නාභිය හරහා ගමන් කරනවා. ඊළඟට අපි මේකට විතරක් පොඩ්ඩක් වෙනස් එකක් අඳිනවා. හරි? දැන් අපිට C හරහා යන කිරණයක් ඇඳට වැඩක් නැහැනේ. අපි අඳිනවා මෙන්න මේ තොඩ ස්පර්ශ කරගෙන නාභිය හරහා ගමන් කරන ආලෝක කිරණය සමාන්තරව ගමන් කරනවා. ඒකනේ කතාව. නාභිය හරහා ගමන් කරොත් සමාන්තර වෙනවා, සමාන්තරවොත් නාභිය හරහා යනවා. ඔන්න ඔය දෙක එකතු වෙන තැන බැලුවොත් අපිට හොඳටම පේනවා මේ දෙන්න එකතු වෙන්නේ හරියටම C උඩමයි. මේක තමයි I. මේක තමයි ඔබ්ජෙක්ට්. මේක තමයි ප්‍රතිබිම්බය. නැත්නම් අපි කියනවා ප්‍රතිබිම්බය. එහෙනම් අපි වක්‍රතා කේන්ද්‍රයේ උඩ වස්තුව තිබ්බොත් වක්‍රතා කේන්ද්‍රය උඩම හරි වක්‍රතා කේන්ද්‍රයේ උඩම ප්‍රතිබිම්බය හැදෙනවා. පැහැදිලිනේ? හොඳයි. එතකොට අපි ඒකේ විස්තර ටික ලියමු බලන්න. එක තාත්විකයි වස්තු උඩට තිබ්බ ප්‍රතිබිම්බ හැදෙන යටපැත්තේ යටිකුරුයි වස්තුවට සමානයි. පැහැදිලිනේ? වස්තුව උසට සමානයි. වස්තු කේන්ද්‍රයේ තිබ්බහම ඔන්න ඔය වගේ රූප සටහනක් මේ ප්‍රතිබිම්බයක් තමයි අපිට ඇති වෙන්නේ. හරි සම්පූර්ණ කරගන්න බලන්න. අවසානයකට කලින් එක වස්තුව වක්‍රතා කේන්ද්‍රයටත් වඩා ඈතින් පිහිටා ඇති විට. වස්තුව වක්‍රතා කේන්ද්‍රයටත් වඩා ඈතින් පිහිටා ඇති විට. දැන් ඔයාලට මේක අඳින්න පුළුවන්. එතකොට පුතේ දැන් අපි මෙහෙම උගන්වනකොට ඔයාලට තේරෙනවද නැද්ද කියලා බලා ගන්න තියෙන ලේසිම විදිය තමයි මේ පාඩුවේ වුණාට පස්සේ සුදු කොලයක් අරගෙන තනියම මේ අවස්ථා පහ අඳින්න. තනියම අවස්ථා පහ ඇඳලා බලන්න Tamanට තනියම ඒක කරන්න පුළුවන්ද කියලා. කරන්න පුළුවන් නම් තේරිලා, කරගන්න බැරි නම් තවත් සමහර තැන් කරන්න ඕනි. එතකොට පුතේ මේ වාර මෙන්න මේ වක්‍ර පෘෂ්ඨ වලින් වර්ග මේ පරාවර්තනය කියන කොටස එන්න තියෙන ඉඩකඩ ටිකක් වැඩි විභාගෙට. පැහැදිලිද? ඒකින්ද අපි මේක තව ටිකක් හොඳට ඉගෙන ගන්න ඕන, ප්‍රශ්න ටිකකුත් කරන්න ඕන. මම කොහොමවත් මේ වීඩියෝ එක දාලා ඉවර වෙලා සතියින් විතර මේ කාච තුලින් වර්තනය සහ මේක මේ වක්‍ර පෘෂ්ඨ වලින් වර්ගඵලයට පොඩි වීඩියෝ එකක් ආපහු දාන්න හිතුවා. හරි? හොඳයි. දැන් පුතේ අපි වස්තුව තියෙනවා වක්‍රතා කේන්ද්‍රයටත් වඩා එහායි. පැහැදිලිද? වක්‍රතා කේන්ද්‍රයටත් වඩා එහායින් තිබ්බා. දැන් අඳින්න බාන්න කිරණ සටහන් කලින් විදිහම තමයි වාන එකම දේ අඳින්නේ අපි. සමාන්තරව පැමිණෙච්ච ආලෝක කිරණ කේන්ද්‍රය හරහා ගියා. හරි? ඊළඟට වක්‍රතා පෘෂ්ඨය වක්‍රතා කේන්ද්‍රය හරහා යන ආලෝක කිරණ හරි වක්‍රතා කේන්ද්‍රය හරහා යන ආලෝක කිරණ නැවතත් වක්‍රතා කේන්ද්‍රය හරහාම ආවා. එහෙනම් මේ රේඛා දෙක කැපෙන්නේ මෙන්න මෙතනදී. එහෙනම් ප්‍රතිබිම්බය තමයි මේ තියෙන්නේ. I නැත්තම් ප්‍රතිබිම්බය. මේක ඇවිල්ලා වස්තුව.
දැන් එහෙනම් ඕක දිහා බලන් අපිට ඔයාලට කියන්න පුළුවන් මේකේ තියෙන ලක්ෂණ ටික. මොනවද ලක්ෂණ ටික? වස්තුවට වඩා කුඩාය. දෙක තාත්විකයි. තාත්විකය යටිකුරුය. යටිකුරුය. පැහැදිලිද? හොඳයි. වස්තුවට වඩා ඉතා ඈතින් පිහිටා ඇති විට. වස්තුවට වඩා ඉතා ඈතින් පිහිටා ඇති විට. දැන් ඔයා මේක අපි දැන් කලින් අඳපු එකම තමයි. අපිට පොඩ්ඩක් බලන්න ඕන වස්තුවට වඩා ගොඩක් ඈතින් පිහිලා තිබුණොත් මොකද වෙන්නේ කියලා. මෙන්න අපේ කාචය. මෙන්න ප්‍රධාන අක්ෂයේ මෙන්න නාභිය, මෙන්න ප්‍රකාශ කේන්ද්‍රය. අපි ගොඩාක් ඈතින් වස්තුව තියෙනවා. මෙන්න මේ හරිය විතර වස්තුව තියෙනවා. පැහැදිලිද? එතකොට අපි කොච්චර ඈතින් තිබ්බත් කලින් සරකපු ටිකම තමයි සලකන්න තියෙන්නේ. සමාන්තරව පැමිණෙන ආලෝක කිරණය සමාන්තරව පැමිණෙන ආලෝක කිරණය පුතේ සමාන්තරව පැමිණෙන ආලෝක කිරණය නැවතත් කේන්ද්‍රය හරහාම යනවා. නාභිය හරහාම යනවා. ඊළඟට වක්‍රතා කේන්ද්‍රය හරහා යන්න ආපු ආලෝක කිරණය නැවතත් වක්‍රතා කේන්ද්‍රය හරහාම යනවා. එහෙනම් මෙන්න වස්තුව. දැන් ඔයාලට පේන්න ඕන මේක ඈතට යනකොට වස්තුව තව ටිකක් පොඩි වෙමින් මොකක් ගාවට දෙන්නේ? නාභිය දිශාවට එනවා. වස්තුව ඈතට යන්න වස්තුව කුඩා වෙමින් නාභිය ගාවට එනවා. හරි? ඉතා ඈතින් පිහිටා ඇති විට ලියාගන්න. ඉතා ඈතින් පිහිටා ඇති විට ඉතා කුඩා යටිකුරු ප්‍රතිබිම්බයක් සෑදේ. තාත්වික වේ. පැහැදිලිනේ? හොඳයි අපි මේක සම්පූර්ණ කරන්න කලින් චුට්ටක් ඉගෙන ගත ටික බලමු. හරි? අපි ඉගෙන ගත ටික ටක් ගාලා මතක් කරගමු. එතකොට වැඩේ ලේසි. මෙන්න අපේ කාචේ තියෙනවා. මෙන්න අපේ ප්‍රධාන අක්ෂය තියෙනවා. හරි? ප්‍රධාන අක්ෂය තුළ පුතේ අපේ නාභිය තියෙනවා. නාභිය ඊට පස්සේ වක්‍රතා කේන්ද්‍රය දැන් අපි අවස්ථා කීපයක් සලකනවා. මොකද්ද පළවෙනි අවස්ථාව? වස්තුව තියෙනකොට එතන අංක 1. හරි? අංක 2 අංක 3 මේ දෙක අතර මැද තියෙනකොට අංක 4 වක්‍රතා කේන්ද්‍රය උඩ තියෙනකොට අංක 5 වක්‍රතා කේන්ද්‍රයට වඩා එහින් තියෙනකොට අංක 6
වක්‍රතා කේන්ද්‍රයට වඩා ගොඩාක් ඈතින් තියෙනකොට. හොඳයි. මේ දෙක අතර තියෙනකොට පුතේ නේ මේ දෙක අතර තියෙනකොට අවතල දර්පණයයි වක්‍රතා කේන්ද්‍ර නාභියයි අතර තියෙනකොට කොහෙද ප්‍රතිබිම්බය හැදෙන්නේ? අතාත්වික විශාල ප්‍රතිබිම්බයක් හැදෙනවා මෙතන. මෙන්න හැදෙනවා අතාත්වික විශාල ප්‍රතිබිම්බයක්. හරි? ඊට පස්සේ අපි ඔක අරන් ආවහම නාභිය උඩට අනන්තයේ හැදෙනවා ප්‍රතිබිම්බය. ප්‍රතිබිම්බය කොහෙද හැදෙන්නේ? අනන්තයේ. ඊට පස්සේ අපි ඒක වක්‍රතා කේන්ද්‍රයයි නාභයයි අතරට ගෙනාවහම විශාල ප්‍රතිබිම්බයක් හැදෙනවා මෙන්න මේ හරිය. විශාල ප්‍රතිබිම්බයක් හැදෙනවා මේ හරිය. ඊට පස්සේ අපි ඕක වක්‍රතා කේන්ද්‍රයේ උඩට අරන් ආවහම වක්‍රතා කේන්ද්‍රයේ උඩම හැදෙනවා ඊට සමාන ප්‍රතිබිම්බයක්. අපි ඒක වක්‍රතා කේන්ද්‍රයෙන් එළියට අරන් ගියාම ඒ දෙක අතර හැදෙනවා. අපි මම මේක වෙන පාටකින් අඳින්නම් පැහැදිලි වෙන්න. අලු පාටින් අඳින්නම්. මෙන්න මෙහෙට අරන් ගියාම පුතේ ඕක ප්‍රතිබිම්බය හැදෙන්නේ මෙන්න මේ හැටි. තව ටිකක් ඈතට අරන් ගියොත් එහෙම මොකද වෙන්නේ? තවත් චූටි වෙලා මෙන්න මෙතනට එනවා. දැන් අපි හොඳ එක මතක තියාගන්න. බලන්න අංක එක අවස්ථාව විතරයි මතක තියාගන්න ඕනේ. එක අවස්ථාව. ඇයි එක අවස්ථාව මතක තියාගත්තාම ඉතින් ටික ඔක්කොම ටට්ටක් ගාලා කියත හැකියි. එක අවස්ථාව බලන්න. මේ දෙක අතර තිබ්බහම අතාත්වික විශාල ප්‍රතිබිම්බයක්. හරි? ඊට පස්සේ මෙතන තිබ්බහම කේන්ද්‍රයේ තිබ්බහම නාභියේ තිබ්බහම අනන්තයේ. නාභියේ තිබ්බහම අනන්තය කියන්නේ මේ හරිය. කොහේ හරි අනන්තයේ විශාල ප්‍රතිබිම්බයක්. නාභිය නම් එකක් එහාට ගියාම මේ පොඩි වෙවි එනවා. බලන්න හරිම ලේසි මේක තේරුම් ගන්න පුතේ. අපි මේක මෙතන ඉඳන් මෙහෙට අරන් යනකොට නේද? ඇත්තටම සලකන්න ඕන මෙතන ඉඳලා කේන්ද්‍රේ ඉඳලා නාභියේ ඉඳලා මෙහෙට අරන් යනකොට පුතේ අනන්තයේ ඉඳලා වස්තුව අනන්තයේ ඉඳලා ප්‍රතිබිම්බය පොඩි වෙවි නාභිය ගාවට ආවා. නාභිය තිබ්බහම අනන්තයේ නාභියට වඩා පොඩ්ඩක් ඇහෙන් තිබ්බහම ලොකු ප්‍රතිබිම්බයක්. ප්‍රකාශ කේන්ද්‍රය උඩ තිබ්බහම ඒක උඩමයි. ප්‍රකාශ කේන්ද්‍රයෙන් චුට්ටක් එහාට ගියාම පොඩි එකක්. තවත් ටිකක් එහාට ගියාම මෙතන. පැහැදිලි නේද? ඒතර අපි ඒක ඔන්න ඔය විදිහට පොඩ්ඩක් මතක තියාගමු. හරි? පැහැදිලිනේ? නාභිය තිබ්බහම අනන්තයේ නාභිය නම් චුට්ටක් එහාට ගියාම ලොකු ප්‍රතිබිම්බයක්. ප්‍රකාශ කේන්ද්‍රයට ගියාම ඒක උඩමයි. තව ටිකක් එහාට ගියාම මෙයා මෙහෙට යනකොට මෙයා අනන්තයේ ඉඳලා මෙහෙට එනවා. පැහැදිලිනේ? හරිනේ? එතකොට මෙන්න මේ රූප සරහන පොඩ්ඩක් ඇදලා තියාගන්න. පාඩම් කරන තැනක චුට්ටක් ගහලා තියාගන්න. එතකොට ලේසි මතක තියාගන්න. හරි? ඕන වෙලාවක අපිට මේක ඇඳ ගන්න පුළුවන්. ඕන වෙලාවක. හරි අඳින්න පුළුවන්. හැබැයි මේක පොඩ්ඩක් මතක තියාගන්න. හොඳයි. එතකොට ඔයාලා ගෙදරදී මේක මේ වගුව පුරව ගන්න අච්චු පොතේ 114 වෙනි පිටුව බලලා. අච්චු පොතේ 114 වෙනි පිටුව බලලා මේක පුරව ගන්න. හරි? අපි නිකන් මතකින් කිව්වොත් එහෙම නාභියට වඩා අඩුවෙන්. නාභියට දුරට වඩා අඩුවෙන්. නාභි දුරට වඩා අඩුවෙන්. ප්‍රතිබිම්බය හැදෙන්නේ ප්‍රතිබිම්බය අතාත්විකයි හැදෙන්නේ කාචයට පිටිපස්සේ. නාභිය උඩ හැදෙන්නේ තාත්වික එකක් අනන්තයේ. නාභියයි ප්‍රකාශ කේන්ද්‍රයයි අතරමැද. හරි? එහෙම මේක චුට්ටක් පුරව ගන්න
ගෙදරදී. පැහැදිලි නේද? අපි එහෙනම් ওই විදිහටම උත්තර දර්පණ වලින් සිදුවන පරාවර්තනය බලමු. අර කලින් වගේම තමයි ඒකේ උත්තර කාච වලින් පරාවර්තනය අඳිනකොටත් අපිට නීති පහක් නීති කියන්නේ රූප සටහන් අඳින්න ක්‍රම පහක් තියෙනවා. හරි. එතකොට පුතේ මේ තියෙන උත්තර දර්පණය. මේ තියෙන අපිට හම්බෙන උත්තර දර්පණය. තියෙන ප්‍රධාන අක්ෂය. හරි. එතන මේක උත්තර දර්පණයක් නම් වක්‍රතා කේන්ද්‍රයෙන් සිදුවන වර්තනය තමයි බලන්නේ. එතන නාභිය තියෙන්නේ පරාවර්තනය වෙන්නේ නැති පැත්තේ, වක්‍රතා කේන්ද්‍රය තියෙන්නේ තේ පැත්තේ. එතකොට පුතේ උත්තර කාචකින් වෙන දර්පණය මේ වර්තනයකදී ප්‍රධාන අක්ෂය දිගේන ආලෝක කිරණ ප්‍රධාන අක්ෂය දිගේම ගමන් කරනවා. පැහැදිලිද? ප්‍රධාන අක්ෂයේ සිට පැමිණෙන ප්‍රධාන අක්ෂය දිගේ පැමිණෙන කිරණ ප්‍රධාන අක්ෂය තුලින් දිගේම ගමන් කරයි. හරිනේ? හොඳයි. දෙවෙනි අවස්ථාව බලමු. මොකක්ද දෙවෙනි අවස්ථාව? හරි. මෙන්න අපේ ප්‍රධාන අක්ෂය තෙහයින් පිහිටනවා නාභියත් ප්‍රකාශ කේන්ද්‍රයත්. එතකොට පුතේ සමාන්තරව පැමිණෙන ආලෝක කිරණ මෙන්න මේ හම්බෙන තැනට අඩුවල තියලා මෙන්න මෙහෙම නාභියෙන් එනවා වගේ තමා ඉවතට යන්නේ. පැහැදිලිද? ප්‍රධාන අක්ෂයට යගමු. ප්‍රධාන අක්ෂයට සමාන්තරව පැමිණෙන කිරණ නාභියේ සිට ඉවතට මෙන් හරි. ඒක නාභිය ඉඳන් එළියට යනවා වගේ තමයි පුතේ පරාවර්තනය වෙන්නේ. පැහැදිලිනේ? ඊළඟ එක අපි අර කලින් ඉගෙන ගත්ත ටිකම තමයි. හරි. කලින් ඉගෙන ගත්ත ටිකම තමයි. එතකොට පුතේ ඕකම අනිත් එක තමයි අපිට හම්බෙන අවස්ථාව. මෙන්න උඩදයිනේ. මෙන්න අපේ නාභිය තජුට කැහෙන් අදින්නම්. මෙන්න අපේ නාභිය. හොඳයි. අපි අඳිනවා කිරණ සටහනක් මෙන්න මෙහෙම. මෙහෙම කිරණ සටහනක් අඳිනවා. මේ රේඛාව දික් කරාම යන්නේ මෙතනින්. අපි දන්නේ මේක පරාවර්තන වෙලා කොහොම යයිද කියලා. මෙහෙට යයිද කියන්නේ අපි දන්නේ නැහැ. පැහැදිලිද? අපි දන්නේ කොහෙට යයිද කියලා. හැබැයි පුතේ අපි බැරි වෙලාවත් රේඛාවක් ආවහම ආලෝක කිරණයක් ආවහම එයා දික් කරාම නාභිය හම්බෙනවා නම්
අන්න ඒ කිරණ ප්‍රධාන අක්ෂයට සමාන්තරව ගමන් කරනවා. මෙහෙම ආපු ආලෝක කිරණයක් දික් කරාම වෙන කොහෙද වෙන්නේ? අපි දන්නේ මේක ඇවිල්ලා මෙතන වැදිලා කොහේ යයිද කියලා. අපි දන්නේ හැබැයි බැරි වෙලාවත් ඒ දික් කරපු රේඛාව දික් කරපු රේඛාව කේන්ද්‍රය හරහා යනවා නම් මෙයා සමාන්තරව තමයි. නාභිය හරහා යනවා නම් සමාන්තර වෙන්නේ. අප අර කලින් ගෙන ගත්ත නීති ටිකම තමයි. හරි ලියා ගන්න. උත්තර දර්පණයක නාභිය වෙතට එන්නාක් මෙන් පැමිණෙන කිරණ පරාවර්තනය වී ප්‍රධාන අක්ෂයට සමාන්තරව ගමන් කරයි. ප්‍රධාන අක්ෂයට සමාන්තරව ආපු කිරණකට මොකද වෙන්නේ? අපසාරීව පරාවර්තනය වෙනවා නාභිය තුලින් යනවා වගේ. එතකොට නාභිය දෙසට කිරණයක් ආවොත් ඒක සමාන්තරව යනවා. හරි. අන්තිම එක ලියාගමු. වක්‍රතා කේන්ද්‍රයේ වෙතට එන්නක් මෙන් පැමිණෙන කිරණ. වක්‍රතා කේන්ද්‍රය දෙසට එන්නක් මෙන් පැමිණෙන කිරණ පරාවර්තනය වී එම මාර්ගයේ දිගේම ගමන් කරයි. හරි. එතකොට පුතේ ඒකෙදි වක්‍රතා කේන්ද්‍රයේ දෙසට වගේ නම් ආලෝක කිරණයක් ආවේ. මෙන්න අපේ ලස්සන දෙන්නම්. මෙන්න නාභිය මෙන්න වක්‍රතා කේන්ද්‍රය. එතකොට පුතේ බැරිලාත් මේ එන ආලෝක කිරණය දික් කරාම ඒක වක්‍රතා කේන්ද්‍රය හරහා යන්නේ ආපු ආලෝක කිරණය ආපු පාරම දිගේ යනවා. පැහැදිලිනේ? ආපු පාරම දිගේ යනවා. අපි ටක් ගාලා මතක් කරගමු ඉගෙන ගත්ත ටික. මෙන්න උත්තර දර්පණයක් FC. ඊතර පුතේ මේ උත්තර දර්පණයකට ආලෝක කිරණ විවිධ ආලෝක කිරණ එන්න පුළුවන්. මෙහෙම ආලෝක කිරණයක් එන්න පුළුවන්. ඊට පස්සේ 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 ඔන්න ඔහොම ආලෝක කිරණයක් එන්න පුළුවන්. දැන් මේවා ආවට පස්සේ හැරිලා යන්නේ කොහොමද? අපි ඒක තමයි හොයන්නේ. මොකද ගන්න අපි මේවා දික් කරනවා. දික් කරාම මේ අපි දන්න මොකක් හරි හම්බුණාද නැහැ. එහෙනම් අපි ඒකේ ගමන ගැන කියන්න අපි දන්නේ නැත. මේක දික් කරා. මෙතන හම්බුනේ. දන්නේ නැත. මේක දික් කරා. ඒක කේන්ද්‍රය හරහා යනවා. කේන්ද්‍රය හරහා යනවා නම් ඒක සමාන්තර වෙනවා. අන්න අපි ඒක දන්නවා. නාභිය හරහා යනවා නම් ඒක සමාන්තර යනවා කියන අපි දන්නවා. ඒක අවුලක් නැහැ. මේ රේඛාව දිහා බලමු. මේ ආලෝක කිරණය ප්‍රධාන අක්ෂයට සමාන්තර වෙන්නේ. ප්‍රධාන අක්ෂයට සමාන්තරව ආවනම් නාභිය තුලින් යනවා වගේ යනවා. හරි? මේ රේඛාව දික් කරමු. ඒක දික් කරාම ප්‍රකාශ කේන්ද්‍රය හරහා යන්නේ. එහෙනම් ඒක ඒ රේඛාව දිගේම යනවා. අනිත් ඒවා ගැන අපි කියන්න දන්නේ නැහැ. අපිට ඒක සම්පූර්ණ කරන්න බෑ.
පැහැදිලි නේද? හොඳයි. හොඳයි. අපි එහෙනම් දැන් බලමු උත්තර දර්පණ වලින් සෑදෙන්නේ මොන වගේ ප්‍රතිබිම්බද කියලා. හොඳයි ළමයි. අපි එහෙනම් බලමු උත්තර දර්පණ වලින් සෑදෙන ප්‍රතිබිම්බ කොයි වගේද කියලා. හරි. මෙන්න මම ඇඳා උත්තර දර්පණයක්. එතකොට මේ අපේ උත්තර දර්පණය. මෙන්න අපේ ප්‍රධාන අක්ෂය තියෙනවා. ප්‍රධාන අක්ෂය මෙතන තියෙනවා ප්‍රකාශ නාභිය සහ වක්‍රතා කේන්ද්‍රය. එතකොට අපි වස්තුවක් මේ වගේ තැනක තිබ්බොත් හරි කොහොමද අදින්නේ? කලින් විදියමයි පුතේ. ප්‍රධාන අක්ෂයට සමාන්තර වෙන ආලෝක කිරණ කොහොමද පරාවර්තනය වෙන්නේ? නාභිය තුලින් එන වගේ පරාවර්තනය වෙනවා. පැහැදිලිද? ඊළඟට ප්‍රකාශ කේන්ද්‍රය හරහා යන්න ආපු ආලෝක කිරණ. ඒක මම අඩි රෝලක් තියලා අඳින්නම්. හරි. ප්‍රකාශ කේන්ද්‍රය හරහා යන්න ආපු ආලෝක කිරණ මේක මම දික් කරාම මෙන්න ප්‍රකාශ කේන්ද්‍රය හරහා යන්න වගේ යනවා. පැහැදිලිද? එහෙනම් ඒ ආලෝක කිරණ ඒක හරහාම යනවා. එතකොට පුතේ අපි මෙහෙන් ඇහැ තියලා බැලුවොත් එහෙම මේ ආලෝක කිරණ කවදාවත් එකතු වෙන්නේ නැහැ. මේ ආලෝක කිරණ මෙහෙට යන්නේ, මේ ආලෝක කිරණ මෙහෙට යන්නේ. නේද? මේ ආලෝක කිරණ මෙහෙට යන්නේ. එතකොට අපිට පේන මේ ආලෝක කිරණ දෙක කැපෙන්නේ එකම එක තැනකදී විතරයි, මෙන්න මෙතනදී. එහෙනම් වස්තුව මෙතන තිබ්බහම ප්‍රතිබිම්බය හැදෙන්නේ මෙතන. මේක මොන જાති ප්‍රතිබිම්බයක්ද? අතාත්වික ප්‍රතිබිම්බයක්. දර්පණයෙන් එහා පැත්තේ හැදෙන්නේ. අපිට හම්බෙන්නේ අතාත්වික උඩුකුරු කුඩා ප්‍රතිබිම්බයක්. ඒතර පුතේ මේ වස්තුව අපි කොහේ තිබ්බත්, කොහෙට අරන් ගියත්, කොහොම වෙනස් කරත් හැදෙන්නේ එකම වර්ගයේ ප්‍රතිබිම්බයක් විතරයි. ඒතකොට අර අවතල කාච වගේ, අවතල දර්පණ වගේ එක එක අවස්ථාවලට අඳින්න ඕනේ එකම විදිහට තමයි ප්‍රතිබිම්බය හැදෙන්නේ. පැහැදිලිනේ? අපි ලියාගමු. උත්තර දර්පණයක් ඉදිරියේ කවර දුරකින් වස්තුව තැබුවද දර්පණය තුළින් කුඩා උඩුකුරු අතාත්වික ප්‍රතිබිම්බයක් ලැබේ. එහෙනම් මේක ලැබෙන ප්‍රතිබිම්බ කොයි වගේද? කුඩා, වස්තුවට වඩා කුඩාය. අතාත්විකයි. හැබැයි උඩුකුරුයි. පැහැදිලිද? හැබැයි උඩුකුරු. එතකොට අපි ඔන්න අධිගන ගත්තා දර්පණ තුලින් වර්තනය කියන කොටස. මේ කොටස තරමක් වැදගත්. මේ පරිවිභාගයෙන් බොහෝ ඉඩ කඩ තියෙනවා. එතකොට ඔයාලා ගෙදරදී කරන්න ඕන ඔය අවස්ථා ටිකට ආපහු තනියම එකපාරක් දෙපාරක් ඇඳලා මේක පුරුදු වෙන්න ඕන. අපි මේකේ ප්‍රශ්න ටිකක් සාකච්ඡා කරමු. හරි. එතකොට ඔයාලා මේ කොටස බලන්න. මම තව දවසක් ඇතුළත
අපේ ඊළඟ පාඩම ආහාර ජීර්ණ මාර්ග පද්ධතිය පිළිබඳ වීඩියෝ එක ඔයාලට ලබා දෙන්නම්. අපි මේකේ තව සති 2-3ක් විතර ගිහිල්ලා ඉවර වෙලා ප්‍රශ්න ටිකක් සාකච්ඡා කරමු. කාච තුලින් වර්තනය, පරාවර්තනය, වර්තනය කියන කොටස් ටික ඔක්කොම අහුවෙන්න. මොකද මේකෙන් ගොඩක් වෙලාට මේ පාර විභාගයට ගානක් එන්න ඉඩ කඩ තියෙන නිසා. පැහැදිලිද? එහෙනම් හැමෝටම ආයුබෝවන්.